නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. CID විමර්ශන නිලධාරි නිශාන්ත රටින් පිටවයයි. දැන් CID එකේ නිශාන්ත මහත්තයා මේ සියලු දේවල් කරපු මිනිහා ඊයේ දවසේ වෙනකොට පොලිසිය දන්නේ නැතුව රටින් පිට වෙනවා. රටින් පිටව ගිහිල්ලා. එතකොට තමයි දැන් මේ ඔහු යන්නේ ඔහුගේ බිරිඳ දරුවෝ සියල්ලම අරගෙන යන්නේ. දැන් මේ මොකද්ද මේ පණිවිඩය? මේ පණිවිඩය තමයි බොහොම පැහැදිලිව මේ අය දේශපාලන වශයෙන් මේ රටේ මිනිස්සු දඩයන් කරපු අය දැන් උත්තර දෙන්න බැරුව රටින් පැනලා යනවා. තව එක්කෙනෙක් ඉන්නවා. දැන් අපි බොහොම පැහැදිලිව කියනවා ආරක්ෂක ලේකම්තුමාට. ඉතාම පැහැදිලිව අපි කියනවා වහාම ශානි අබේසේකර ඇතුළු මේ විමර්ශනවලට සම්බන්ධ වෙච්ච නිලධාරීන්ගේ සිරු දෙනාගේ ගුවන් ගමන් බලපත්‍රය සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්න. ගුවන් තොරතුරුවලට දැනුම් දීලා මොහුන්ට අධිකරණ නියෝගයක් වූ අරගෙන වහම මොහු රටින් පිටවන එක නවත්තා. එහෙම නොවුනොත් ලොකු අසාධාරණයක්. මොකද හේතුව අද මේ දේශපාලන හෙංචයිය වෙලා මේ සානි අබේසේ කරලා මේ රටින් පැනපු නිශාන්තල හින්දා හිරබත් කන අහිංසක මේ රටේ රණවිරු හිරබත් කන මේ මොහොතේ අර කූඩු හතරක් ඇතුළේලා හිර ගෙදර ඇතුළේ ඉන්නේ අහිංසක මිනිස්සු, අහිංසක මේ රටේ රණවිරු, ඒ වගේම රාජ්‍ය නිලධාරී. ඒ සියලු දෙනා හිරබත් කන්නේ මෙන්න මේ හේතු සාධක නිසා. නිසා බොහොම පැහැදිලිව අපි කියනවා මේ අයට රටින් පිටවෙන්න දෙන්න එපා. ඒ විතරක් නෙමෙයි මේ දැන් පයින්නේ ෂොක්කෝ. දැන් ලොක්කෝ ටික පයින්නා. අපිට ආරංචියක් තියෙන ඇමතිවරු හිටපු ඇමතිවරු 3 දෙනෙක්. හිටපු ඇමතිවරු 3 දෙනෙක් ප්‍රබල ඇමතිවරු 3 දෙනෙක් ලෑස්ති වෙනවා. දැන් හිමීට අසනීප තත්ත්වෙන් සිංගප්පූරුවට යනවා. සාමාන්‍යයෙන් මේ අත්තරංගුවට ගන්නවයි කියලා පේනකොට අසනීප වෙනවා. ඒ අසනීප වෙන තත්ත්වෙන් සිංගප්පූරුවට යන්න උත්සාහයක යෙදෙනවා. සාමාන්‍යයෙන් දැන් හිටපු සෞඛ්‍ය ඇමතිවරයාට අසනීප වැඩි වෙනවා. මොකද සෞඛ්‍ය අමාත්‍යාංශනේ හිටියේ රෝහල් වල හිටියම සාමාන්‍ය රෝහල් වල වැඩිපුර ගියාම ඒවෙන් රෝග බෝ වෙනවා. දැන් ඒ රෝග නිසා හැබැයි ඒ රෝග බෝ වුණාට හිටපු සෞඛ්‍ය ඇමතිවරයා බෙහෙත් ගත්තේ ලංකාවේ රෝහල් වලින් නෙවෙයි. හිටපු සෞඛ්‍ය ඇමතිවරයා බෙහෙත් ගත්තේ සිංගප්පූරුවේ රෝහලේ. හැබැයි දැන් ලෑස්ති වෙනවා අසනීප තත්ත්වයක් උඩ සිංගප්පූරුවට ගිහිල්ලා පුළුවන් කමක් තියනවාද මේ කරලා තියෙන දූෂණ වංචා ටික නවත්ත ගන්න. අපි පැහැදිලිව කියනවා කරපු දූෂණ වංචා ටික නීතියානුකූලව අපිට දේශපාලන දඩයන් අවශ්‍ය නැහැ. නීතියානුකූලව ඒ අමාත්‍යාංශවල මැතිවරණයට දින 3ක් 4ක් තියෙද්දි අර වඩිගපඩුනට නටන්න රැවුල දාලා අන්නේ ගෙනාපු මහත්තුරු දෙන්නවයි ඒ ගෙනාපු රාජසේනාරත්නවයි වහම ඔවුන්ගෙන් කට උත්තර ලබා ගන්න. කට උත්තර ලබාගෙන ඒ කියපු වැවතින තැන ඒකේ හිටපු කිඹුල්ලු කවුද? ඒකේ මරණ දැම්මේ කාවද? කිඹුල්ලු කෑවේ කාවද? මේ සියල්ලම ගැන කරුණා කළා ඉතා ඉක්මනින් රටට හෙලි කරන්න. මොකද නැත්නම් මේක මෙහෙම හෙලි නොකරුවොත් එහෙම මේ රටේ ඉන්න හැම කෙනාටම අවසානයි කියලා මේ තත්ත්වයටපත් කරයි. අපිට දෙන්න පුළුවන් දඬුවම් සියල්ලම දුන්නා මේගොල්ලෝ. හැබැයි අපි කියන්නේ වැරදි කරලා නම් කමක් නැහැ මිනිස්සුන්ට දඬුවම් දෙන්න. ඒ නිසා අද බොහොම පැහැදිලිව පෙන්නනවා පොලිස් ප්‍රතිවරයා හිරගෙදර ඇතුලේ ඉන්න නීතිය නමලා අල්ලස්සා දූෂණ කොමිසම් සභාවේ අධ්‍යක්ෂකවරිය වැරතහනමට ලක් වෙලා ඉන්නවා. අය විසින්ම අයගේ හඬින්ම එළියට එනවා හඬපටේ. ඊට පස්සේ සුවදගම්ලත් නීතිපති දෙපාර්තමේන්තුවේ සොලිසිටර් ජෙනරාල්වරයා කියනවා මෙන්න මට තිබුණු බලපෑම්. CID කේ හිටපු DIG මහත්තයා කියනවා මෙන්න බලපෑම්. ශානි අබේසේකර කරපු දේවල් ගැන මුළු රටම එලි කරනවා. ඒ වගේ මේකේ හිටපු විමර්ශන නිලධාරියා රටින් පැනලා එනවා. එනම් බොහොම පැහැදිලිව මේ රටේ නීතිය නමලා නෙවෙයි නීතිය එහෙම් පිටින්ම හක්කේ දාලා හපලා එහෙම තත්ත්වයක් මේ ඇති කරලා තියෙනවා මේ අවුරුදු 5 ඇතුළත. ඒ නිසා මේ සම්බන්ධයෙන් සම්බන්ධ වෙච්ච හැම කෙනාටම නීතිය අකුරට කරන්න කියලා අපි අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගෙන් අපි ඉල්ලීමක් කරනවා. breaking.lk